එන්න යාළුවනේ, අපි යමු ලස්සන විද්‍යාව පාඩමක් ඉගෙන ගන්න. ඒ තමයි අපේ හදවත. මේක හරියට කාමර හතරක් තියෙන පුංචි ගෙයක් වගේ. බලන්න, මේ ගෙදර උඩ තියෙන කාමර දෙක කර්ණිකා. දකුණු පැත්තේ දකුණු කර්ණිකාව, වම් පැත්තේ වම් කර්ණිකාව. එතකොට බලන්න, මේ පහළින් තියෙන ලොකු කාමර දෙක තමයි කෝෂිකා. කාමරවලට ලේ ගේන්නයි එළියට යවන්නයි ලොකු බට සිස්ටම් එකක් තියෙනවා. ශරීරයේ ඉඳන් ලේ ගේන්නේ මහා ශිරා වලින්. හැබැයි පිරිසිදු ලේ මුළු ඇඟටම බෙදන්නේ මේ උඩින්ම තියෙන ලොකු සංස්ථානික මහා ධමනිය හරහායි. මේ කාමර අතරේ දොරවල් තියෙනවා. ඒවට අපි කියන්නේ කපාට කියලා. දකුණු පැත්තේ තියෙන්නේ ත්‍රිතුණ්ඩ කපාටය, වම් පැත්තේ තියෙන්නේ ද්විතුණ්ඩ කපාටය. විශේෂම දේ තමයි මුළු ඇඟටම ලේ යවන්න ඕන නිසා වම් කෝෂිකාවේ බිත්තිය අනිත් අයට වඩා හරිම ඝනකමයි. කොහොමද අපේ හાર્ට් එකේ වැඩ කෑලි? මේ වගේ තවත් වැදගත් පාඩම් දැනගන්න සයන්ස් පොඩ්ඩ එක්කම ඉන්න.